Hi everyone, welcome back to my channel. අද දවසේ පාඩමින් මම ඔයාගේ එදිනදා කතාබහ දියුණු කරගන්න අත්‍යවශ්‍ය වන වාක්‍ය කිහිපයක් කියලා දෙනවා. උඹට හොඳ වැඩි. ඔයාට මාව ගැලපෙන්නේ නෑ. නෑ, මට ඔයාව ගැලපෙනවා. එයා අපි පුතාට ගැලපෙන්නේ නෑ. මෙහෙමත් කියනවනේ. උඹට දඬුවම් කරන්නයි වටින්නේ. මෙන්න මේ වාගේ සියල්ල දැනගන්න සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න ඕනේ. අපි මුලින්ම බලමු මේක කොහොමද කියන්නේ කියලා. උඹට හොඳ වැඩේ. යාළුවෙක් එපා කියද්දී යම් දෙයක් කරනවා කියලා හිතන්න. අපි හිතපු දේම යාට සිද්ධ වෙනවා, යම් වරදක් සිද්ධ වෙනවා. අපි hina වෙලා කියනවා මේ විදිහට. උඹට හොඳ වැඩේ. It deserves you right. උඹට හොඳ වැඩේ. deserve කියන්නේ ගැලපෙනවා, යෝග්‍ය වෙනවා. It deserves you right. ඒක ගැලපෙනවා උඹට හොඳට, හරියටම. මේක තමයි වචනාර්ථය. මෙන්න මේක තමයි අපි භාවිතා කරන්න ඕනි උඹට හොඳ වැඩේ කියලා සිංහලෙන් කියනකොට. ඉංග්‍රීසියෙන් භාවිතා කරන්න ඕනේ හොඳම යෙදුම තමයි මේක. මොකක්ද දන්න ඕනේ මින් ඉදිරියට ඔයා? It deserves you right. It deserves you right. උඹට හොඳ වැඩේ. මෙන්න මේ දෙන්නට ප්‍රශ්නයක්. එක්කෙනෙක් කියනවා I don't deserve you. I don't deserve you. මම ඔයාට ගැලපෙන්නේ නැහැ. මම ඔයාට ගැලපෙන්නේ නැහැ. I don't deserve you. එතකොට අනිත් එක්කෙනා කියනවා No, you do deserve me. deserve කියන බහුවචන ක්‍රියාව තුල සැඟවී තියෙන්නේ do කියන උපකාරක ක්‍රියාව. do deserve කියන්නේ අදාළ ක්‍රියාව අවධාරණය කිරීමක් බවට පත් වෙනවා. එහෙනම් ඕනෑම ක්‍රියාවක් ඉස්සරහට ඔහොම දැම්මොත් ඔන්න ඕක තමයි සිද්ධ වෙන්නේ. දැන් I love you මම ඔයාට ආදරෙයි. එතකොට අනිත් එක්කෙනා විහිළුවට වගේ කියනවා you don't tell lies. ඔයා බොරු කියන්න එපා. එතකොට අනිත් එක්කෙනා කියනවා no I do love you. අන්න එතනදී do love කියලා කියන්නේ මම ඔයාට ආදරෙයි. එහෙනම් අවධාරණය කිරීමක් තමයි එතනින් කරන්නේ. No, you do deserve me. නෑ, ඔයා මට ගැලපෙනවා. අන්න අවධාරණය කරලා එතකොට අනිත් එක්කෙනා කියනවා. අපිට ඕනනම් ඒක මේ විදිහට කියන්නත් පුළුවන්. Don't say so. එහෙම කියන්න එපා. You do deserve me very well. ඔයා මට ඉතාම හොඳට ගැලපෙනවා. ඒ අතරතුර මෙන්න මේ වයසක අම්මයි තාත්තටයි ලොකු ප්‍රශ්නයක්. එයා අපේ පුතාට ගැලපෙන්නේ නැහැ. අපි කොහොමද ඒක කියන්නේ ඉංග්‍රීසියෙන්? She doesn't deserve our son. She doesn't deserve our son. ඇය අපේ පුතාට ගැලපෙන්නේ නැහැ. නමුත් මේ දෙන්නට නම් ඒක ප්‍රශ්නයක් නෙවෙයි. ඒගොල්ලෝ හරි සන්තෝෂෙන් මෙහෙම කියනවා. එයා අපේ පුතාට ඉතාම හොඳට ගැලපෙනවා. She deserves our son very well. She deserves our son very well. ඒ අතරතුර කෙනෙකුට කේන්ති කියලා මෙහෙම කියනවා. උඹට දඬුවම් කරන්නයි වටින්නේ. ඔයාට දඬුවම් කරන්නයි වටින්නේ. You deserve to be punished. අන්න එතනදී අපි passive voice පාවිච්චි කරනවා. ඔයාට දඬුවම් කරන්නයි වටින්නේ. දැන් ඔයාට තමයි එසේ සිද්ධ විය යුත්තේ කියලා කියන්නේ. ඔයාට මේ දඬුවම යෝග්‍ය වෙනවා කියලායි කියන්නේ. එතකොට ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද? You deserve to be punished. අද දවසේ ඉගෙන ගත්ත සියල්ල නැවත වතාවක් ඉගෙනගෙන බලමු. මොකද මේවා ඒ තරම්ම වටිනවා එදිනදා කතා බහේදී භාවිතා කරන්න. උඹට හොඳ වැඩේ. It deserves you right. මම ඔයාට ගැලපෙන්නේ නැහැ. I don't deserve you. නෑ, ඔයා මට ගැලපෙනවා. No, you do deserve me. එහෙම කියන්න එපා. ඔයා මට ගැලපෙනවා ඉතාම හොඳින්. Don't say so. You do deserve me very well. එයා අපේ පුතාට ගැලපෙන්නේ නෑ. She doesn't deserve our son. එයා අපේ පුතාට ඉතා හොඳින් ගැලපෙනවා. She deserves our son very well. උඹට දඬුවම් කරන්නයි වටින්නේ. You deserve to be punished. ඉතින් මෙන්න මේ විදිහට හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට
ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් ඔන්ලයින් ක්ලාසස් එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලිලා ඉන්න අයට මේ වගේ ෆිසිකල් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට ඔන්ලයින් ක්ලාසස් සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 011 22 62ට දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.